අයිබෝවන් කියලා පිළිගන්න ඔයගොල්ලෝ ඔක්කොම ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ Two Roots Dubai YouTube channel එකත් එක්ක අපිට තවත් report එකක් ලැබිලා තියෙනවා. මේ report එක අපිට ලැබෙන්නේ සෞදි අරාබියේ ඉඳන් උයි කටාර් වල ඉඳන් උයි. මොකද කටාර් වල කට්ටියයි සෞදි වල කට්ටියයි ඇත්තටම අහලා තිබ්බා මොනවාද අලුත් අප්ඩේට්ස් කියලා. ඉතින් ඒගොල්ලන් වෙනුවෙන් මේ report එක ලැබිලා තියෙනවා අපිට කටාර් වලින් report එක ලැබිලා තියෙනවා. මේ report එකේ ඇත්තටම අලුතෙන් infected කට්ටියක් රෙකෝඩ් වෙලා තියෙනවා. ඉතින් ඒක සම්බන්ධව ඔයගොල්ලන්ව පොඩ්ඩක් දැනුවත් කරන්න දැන් වෙනකොට අද වෙනකොට කොච්චර කේසස් සෞදි වල තියෙනවද කියලා. ඉතින් අපි බලමු රිපෝට් එකට කියලා. දැන් අපි කේසස් ගත්තොත් අද දවස් ඇතුළත අපිට රිපෝට් එකක් ඇවිල්ලා තියෙනවා 3288ක් රිපෝට් ලා තියෙන අලුත් කේසස්. ඉතින් මං හිතන්නේ මේගොල්ලන් අර IT කියන ටෙක්නොලොජි එක මං කලින් වීඩියෝ එකක් දාලා තිනවා. ඔයගොල්ලන්ගේ වීඩියෝ එක බලන්න නැත්නම් අනිවාර්යෙන් බලන්න. ඒකේ දාලා තිනවා ඒගොල්ලන් කොහොමද මේ IT ටෙක්නොලොජි එක යූස් කරන්නේ ඉස්සරහට එන්න තියෙන ඉන්ෆෙක්ටඩ් කට්ටියව හොයාගන්න. ඉතින් ඔයගොල්ලන් මේ වීඩියෝ බලන්න නැත්නම් අනිවාර්යෙන් බලන්න. ඊට පස්සේ මරණ සංඛ්‍යාව ගත්තොත් මරණ අලුතෙන් රෙකෝඩ්ලා තියෙනවා 37ක්. ඒත් එකම ටෝටල් කේසස් දැන් ඔයගොල්ලන්ට මම කලින් කිව්වා G20 countries වල වැඩියම කේසස් රිපෝට්ලා තියෙන්නේ සෞදි වල කියලා. ඉතින් සෞදි ගත්තොත් ටෝටල් කේසස් අද වෙනකොට 1,85,71ක් වෙලා තියෙනවා. 1,85,71ක් වෙලා තියෙනවා. මේක තමයි G20 countries වලින් Gulf countries වලින් වැඩියම කේසස් රිපෝට්ලා තියෙන එකම රට. හැබැයි ඒත් එක්කම විශේෂත්වයක් වෙන්නේ මේ රටේ සෞදි වලම රිකවරි රේට් එක 70කට වගේ උඩ ප්‍රමාණයක තමයි තියෙන්නේ. ඉතින් අපි රිකවරි රේට් එක ගත්තොත් 76339 එක තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් රේට් එක. ඒ කියන්නේ රිකවරි රේට් එක 50% টপ උඩින් තියෙන්නේ. ඉතින් ඒක හොඳ සයින් එකක්. අපි ඉතින් ඉදිරියට පාර්ථනා කරනවා ඉක්මනට හැමදේකම වගේ සුවය ලබන්න කියලා. ටෝටල් මරණ සංඛ්‍යාව ගත්තොත් මරණ සංඛ්‍යාව වෙන්නේ 783ක් වෙලා තියෙනවා මරණ සංඛ්‍යාව. ඉතින් මේ රිපෝට්ස් හැමදේකම වගේ අපිට වෙරිෆයි වෙලා තමයි අවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයගලන් කවුරු හරි ඉන්නවා නම් දැනගන්න ආසයි නැහැ ඔයගලන්ට ෂෙයා කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලලා කමෙන්ට් එකකුත් දාන්න. ඒතර ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඒ තමයි අපි කටාර් වලට ගියොත් කටාර් වලත් අලුතෙන් රිපෝට් එකක් ලැබිලා තියෙනවා අපිට. කටාර් වලට ඇත්තටම ගොඩ කණින් පස්සම අපිට රිපෝට් එකක් ලැබුණේ. ඉතින් කටාර් වල ගත්තොත් කටාර් වල අලුතෙන් කේසස් රිපෝට්ලා තියෙනවා 1721ක්. ඒත් එකම මරණ සංඛ්‍යාව ගත්තොත් අද වෙනකොට මරණ 62ක් තමයි රෙකෝඩ්ලා තියෙන්නේ. ටෝටල් කේසස් ගත්තොත් අද වෙනකොට කටාර් වල 71817ක් වෙලා තියෙනවා. ඉතින් මේකත් දැන් කටාර් රාජ්‍යයත් පොඩ්ඩක් නැගී එන අවස්ථාවක තමයි ඒගොල්ලන් දැන් ඉන්නේ. හැබැයි ඒගොල්ලන් ගොඩාක් ඒ රජයෙන් ගොඩාක් පියවරවල් ගන්නවා මේක කන්ට්‍රෝල් කරගන්න. ඉතින් අපි ඉක්මනට ප්‍රාර්ථනා කරනවා හැමදාම වගේ back to normal එන්න. ඒගොල්ලන්ටත් back to මේ වැඩසටහන් වලට එන්න පුළුවන් වෙන විදියට. ටෝටල් රිකවරි එක ගත්තොත් 47569 එක තමයි තියෙන්නේ. 47569 එක තමයි රිකවරි එක තියෙන්නේ. දැනට ඇක්ටිව් කේසස්, ඒ කියන්නේ දැනට ඇක්ටිව් කේසස් තියෙනවා 24248ක්. 24248ක් තියෙන ඇක්ටිව් කේසස්. ඒත් එකම ඉන්සෙන්ටිව් කෙයාර්, ඒ කියන්නේ දැරිසත්කාර ඒකකේ ඉන්න කට්ටිය ඉන්නවා 236ක්. ඉතින් මේක තමයි කටාර් වලින් ලැබෙන රිපෝට් එක. කටාර් වල ඉන්න කට්ටිය අනිවාර්යයෙන් මේක ෂෙයා කරන්න ඔයගොල්ලන්ගේ යාළුවොත් එක්ක. ඒතකොට ඒගොල්ලන්ට දැනගන්න පුළුවන් ඇත්තටම මොකද්ද රිපෝට් එක කියලා. ඒත් එකම අපිට වැඩි විස්තර ලැබුණ ගමන් කටාර්, සෞදි, කුවේට්, ඔමාන්, බහරේන් වල වීසා තත්ත්වේ, එතකොට රිනියුවල් වෙන තත්ත්වවල හැම දෙයක්ම වගේ ඔයගොල්ලන්ට චෙක් කරලා වෙරිෆයි කරලා අප්ඩේට් එකක් දෙන්න. මොකද තාම මට රික්වෙස්ට් කරලා තිබ්බට මට තාම ලැබිලා නැහැ රිපෝට්ස් එක. ඉතින් මම ඒක අනිවාර්යෙන් ඉස්සරහට දාන්න. ඉතින් ඔයගොල්ලෝ අපේ channel එකට අලුත් එක්ක නම් අමතක කරන්න channel එක subscribe කරන්න. subscribe කරලා එහා පැත්තේ තියෙන bell notification button එකත් ඔවන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට ඉස්සරහට එන තියෙන වැදගත් information updates හැම දෙයක්ම playlist එකේ එන්නේ. එහෙනම් ඔයගලන්ට සුබ දවසක්. ගෙලන්න.